ඉතින් ඔන්න අදත් ආයිබෝවන් කියලා පිළිගන්නවා අපේ වෙල්ඩොක් ඉලෙක්ට්‍රොනික් YouTube නාලිකාව නරඹන ඕගොල්ලෝ සෑම කෙනෙක්ම. ඉතින් යාළුවනේ වෙල්ඩින් ලෝකේ වෙල්ඩින් මැෂින් ගැන කරුණු කාරණා සාකච්ඡා කරන අතරතුරේ දැනුම බෙදා ගන්න අතරතුරේ ඔන්න අදත් ඔයගොල්ලොන්ට බොහෝම වැදගත් මාතෘකාවක් ඔස්සේ කරුණු කාරණා කීපයක් හරියටම කියලා දෙන්න තමා අපි සූදානම් වෙන්නේ. සමහර විට මේ වෙනකොටත් ඔයා මිග් වෙල්ඩින් මැෂින් එකක් ගන්න බලාපොරොත්තුවෙන් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් දැනටමත් ඔයා මිග් වෙල්ඩින් මැෂින් එකක් සතු කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒ කොහොම වුණත් අපි හිතමු ඔයා දැනට මිග් වෙල්ඩින් මැෂින් එකක් ඔයා ගාව තියෙනවා. නමුත් ඒකේ සම්පූර්ණ ප්‍රතිඵල ගන්න බැරුව ඒකට විසඳුම් හොයන කෙනෙක් වෙන්නත් පුළුවන්. ඉතින් ඕගොල්ලෝ දැන හෝ නොදැන ඕගොල්ලෝ විසින් සිදු කරන සමහර වැරදි නිසා ඕගොල්ලෝ ගාව තියෙන මිග් වෙල්ඩින් මැෂින් එක කොච්චර සුපිරි වුණත් ඒකෙන් ප්‍රයෝජන ගන්න බැරි වෙනවා වෙන්නත් පුළුවන්. ඉතින් මොකක්ද අද මාතෘකාව? හිටිය යාළුවනේ අද මාතෘකාව තමා මිග් වෙල්ඩින් මැෂින් සඳහා භාවිතා කරන වෙල්ඩින් ටෝච් එක. ඉතින් මේ ටෝච් ගැන ඔයාලට සාමාන්‍යයෙන් වෙළඳ පොලේ භාවිතා කරන දැනට පොදුවේ භාවිතා කරන ටෝච් වර්ග 4ක් ගැන සරලව කතා කරනවා. මේක ඔයාලට පුළුවන් චුට්ටක්වත් ස්කිප් නොකර බැලුවොත් ඔයාලගේ දැනට මේ හේතුව නිසා වෙල්ඩින් මැෂින් එකේ ඇම්පියර් එක අඩු වෙලා තියෙනවා නම් වෙල්ඩිම හරියට ගහ ගන්න බැරි නම් වෙල්ඩිමේ මොනවා හරි ගැටලු තියෙනනම් මෙන්න මේ කාරණාවත් ඔයාලට ඔයාලගේ ප්‍රශ්නයට පිළිතුරක් වෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ අදත් ඔයාලගෙන් චූටි ඉල්ලීමක් කරනවා. ඕගොල්ලෝ තවමත් අපේ වෙල්ඩොක් ඉලෙක්ට්‍රොනික් YouTube නාලිකාව සබස්ක්‍රයිබ් කරලා නැත්නම් අපිව සබස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම බෙල් අයිකන් එක ඕල්ම කරලා තියාගන්න. ඔයාලට වෙල්ඩින් ලෝකේ වෙල්ඩින් මැෂින් සම්බන්ධව දැනුම පිරුණු වීඩියෝ එකක් අපි අප්ලෝඩ් කරපු ගමන් බලන්න පුළුවන්. රයිට්. අපි යන් වීඩියෝ එකට. හිටිය යාළුවනේ දැන් දැනටමත් ඔයගොල්ලොන්ට පේනවා මම සරල දල ඇටවුමක් හදලා ඕගොල්ලොන්ට මේක අවබෝධ කරලා දෙන්න පොඩි උත්සාහයක් දරලා තියෙනවා මගේ වැඩ කරන ටේබල් එක තුලම. ඉතින් මෙන්න මේ මිග් වෙල්ඩින් මැෂින් ගත්තට පස්සේ යාළුවනේ මේ මිග් වෙල්ඩින් මැෂින් වල ටෝච් ටයිප් කීපයක් තියෙනවා. ඉතින් මේ ටෝච් ටයිප් වලින් වෙළඳ පොලේ බහුලව භාවිතා වෙන ටෝච් ටයිප් 4ක් තමයි අපි සාකච්ඡා කරන්නේ. ඉතින් මම ඔයාලට වෙනම ටෝච් එකෙන් ටෝච් එකට පැහැදිලි කරලා දෙනවා. ඊට කලින් අපි චූටි හැඳින්වීමක් සහ අපි ටෝච් එකක් තෝරගන්නකොට සැලකිලිමත් වෙන්න ඕනේ කරුණු කාරණා කීපයක් සාකච්ඡා කරලා බලමු. මම හිතනවා ඒකත් ඔයාලට බොහොම වැදගත් වේවි කියලා. හිතේ යාළුවනේ වෙල්ඩින් මැෂින් එකක් දැන් අපි හිතමු මෙතනදී මම මේ භාවිතා කරලා තියෙන ටෝච් වර්ග 4ම මේවා ගෑස් සහිත වෙල්ඩින් මැෂින් වලට ආපු ටෝච්. ගෑස් රහිත ගෑස්ලස් මිග් මැෂින් වලට ආපු ටෝච් නෙමෙයි. ඉතින් ගෑස් සහිත මිග් මැෂින් එකක් භාවිතා කරනවා නම් ඔයාලා මේ වීඩියෝ එක චුට්ටක්වත් ස්කිප් නොකර බලන්න බොහෝම වැදගත් වෙයි. ඉතින් ඔයාලා ටෝච් එකක් ඔයාලගේ තියෙන මිග් වෙල්ඩින් මැෂින් එකකට වෙල්ඩින් ටෝච් එකක් තෝරගන්නකොට යාළුවනේ පළවෙනියටම ඔයාලගේ මැෂින් එකේ ඇම්පියර් එක කීයද කියන එක, ඒ කියන්නේ කරන්ට් ලෙවල් එක කීයද කියන එක පැහැදිලිවම ඔලුවට ගන්න. මෙතන ගැටලුව වෙන්නෙම 250න් උඩ වෙල්ඩින් මැෂින් තියෙන යාළුවන්ටමයි. 250න් යට වෙල්ඩින් මැෂින් තියන අයට මේ භාවිතා කරන ටෝච් 4න් ඕන එකක් භාවිතා කරන්න පුළුවන්. 200 250 අතර ලොකු වෙනසක් නැහැ. ඉතින් දැන් අපි වෙළඳපොළට ගිහිල්ලා ටෝච් එකක් ගන්නකොට ඔයා හිතන්න ඔයාට ඕනේ ඇම්පියර් 250ක මැෂින් එකකට ටෝච් එකක්. ඇම්පියර් 350කට ටෝච් එකක්. ඇම්පියර් 500කට ටෝච් එකක්. එහෙමත් නැත්නම් අඩුම ඇම්පියර් එක සාමාන්‍යයෙන් ගෑස් මිග් වල ඇම්පියර් 200ට ටෝච් එකක්. ඉතින් ඉස්සරලම ඔයා මෙන්න මේ කාරණාව ඔලුවට ගන්න. දැන් ඔයාලා ටෝච් එකක් වෙළඳපොලින් ගන්නකොට ටෝච් වර්ග දෙකක් මෙන්න මේ විදිහට කොටස් කරගමු. දැන් ටෝච් වර්ග දෙකක් පොදුවේ ගත්තාම මේ වර්ග දෙක ඇතුලේ තමයි භාවිතා වෙන්නේ. ටෝච් වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි ගෑස් කූලින්
torch. අනික තමා water cooling torch. ඉතින් දැන් මේ gas cooling torch තමා ඔයාට මේ ඉස්සරහා පේන්න තියෙන්නේ. දැන් මෙතන water cooling torch එකක් නැහැ මට පෙන්වන්න. මම ඉදිරියට මට torch එකක් repair එකට ආවොත් මම අනිවාර්යෙන් ඔයාලට පැහැදිලි කරලා දෙනවා. එතකොට මේක ගොඩාක් වෙලාවට ඔයාලට gas cooling torch එකම මෙතන වීඩියෝ එකට යොදා ගන්න හේතුව දැන් මෙතන ලංකාවේ වැඩි 90%ක්ම මිග් මැෂින් භාවිතා කරන්නේ gas cooling torch එක. මොකද මේ gas cooling කියලා කියන්නේ. ඉතින් මේකේ මහ ලොකු දෙයක් නැහැ. ඉතින් මේ gas cooling කියලා කියන්නේ ඔයාලා දන්නවා වෙල්ඩිමක් ගහනකොට මේ මිග් වෙල්ඩින් මැෂින් එකේ torch එකේ torch neck එක. හරිද? torch neck එක කියලා කියන්නේ යාළුවනේ මෙන්න මේ මෙතන අල්ලගත්තට පස්සේ මෙතන ඔයාලට මේ බෙල්ල වගේ කොටස. මෙන්න මේ neck එක අධික විදිහට වෙල්ඩින් කරද්දී රත් වෙනවා. ඉතින් ඕක නිමුන් නැත්තම් ඔතන කරමුල ලූස් වෙලා ටෝච් එක හෙල්ලෙනවා. ඉතින් ඔතන උණු වෙලා යන්නත් පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් ඇම්පියර් 400න් 500න් උඩ වගේ ඇම්පියර් 500න් උඩ වගේ මිග් වෙල්ඩින් මැෂින් වලට සමහර 500 මැෂින් වලටත් ආවා. ඉතින් 500න් උඩ වගේ කියලා අපි හිතමු. ඒ වගේ මැෂින් වලට තමා හොඳ කූලින් එකක් ඕනේ. ඒවට තමා වෝටර් කූලින් භාවිතා කරන්නේ. ඉතින් 500න් පහළ තියෙන මිග් වෙල්ඩින් මැෂින් ලංකාව තුල භාවිතා කරන සියලුම මිග් වෙල්ඩින් මැෂින් වලට භාවිතා කරන්නේ ගෑස් කූලින් ටෝච් එක. ඒ කියන්නේ අපි භාවිතා කරන කාබන් ඩයොක්සයිඩ් කියන ඒ කියන්නේ දහනය නොවන සීලින් ගෑස් එකෙන්ම මෙයා ටෝච් එක කූල් කරගෙන යනවා. ඒ කියන්නේ ඔයාලා සමහර විට දන්න කට්ටියත් ඇති නොදන්න කට්ටියත් ඇති මේ ආගන් හරි කාබන් ඩයොක්සයිඩ් හරි ඇත්තටම ගොඩාක් වෙලාවක් ටික ටික හරි මේ වාතයට නිරාවරණය වෙච්ච ගමන් මේකේ ඩ්‍රයි අයිස් නිර්මාණය වෙනවා. ඒ කියන්නේ ඝන අයිස් හැදෙනවා, වියලි අයිස් හැදෙනවා. ඉතින් ඔයාලා දැකලා ඇති මිග් වෙල්ඩින් මැෂින් එකක රෙගියුලේටරේ සමහර රෙගියුලේටර්ස් එනවා. මම වෙනම ඔයාලට රෙගියුලේටර් ටයිප් දෙක ගැනත් කතා කරනවා ඉදිරියට. ඉතින් රෙගියුලේටර් වල අයිස් බැඳිලා තියෙනවා ඔයාලා දැකලා ඇති. ඉතින් ඒ කූලින් එකට නෙක් එක කූල් කරගන්න ගෑස් එක භාවිතා කරන්නේ මෙන්න මේ ගෑස් මේ කූලින් ටයිප් ටෝච් වල ඒ ආගන් හෝ එහෙම නැත්නම් CO2 කියන ගෑස් එකම තමයි. ඉතින් වෝටර් කූලින් ටෝච් එක නම් කූලර් හරි එහෙම නැත්නම් ඩිස්ටිල් වෝටර් හරි භාවිතා කරලා මේක කූල් කරගන්නවා. රයිට් මම හිතන්නේ ඔයාලට දල අදහසක් දැන් ටෝච් වර්ග දෙක සම්බන්ධව එන්න ඇති. ඉතින් දැන් අපි කතා කරමු අපි බහුලව භාවිතා කරන මෙන්න මේ ඔයාලගේ ඉදිරියේ තියෙන ටෝච් වර්ග 4 ගැන. එතකොට වෙළඳපොලේ ඔයා ටෝච් එකක් ඔයාගේ මැෂින් එකට මිලදී ගන්නවා නම් ඔයා මම මේ කියන කරුණු කාරණා අනිවාර්යෙන් ඔලුවට ගන්න. එහෙම නැති වුණොත් ඔයාගේ මිග් වෙල්ඩින් මැෂින් එක කොච්චර පවර්ෆුල් වුණත් ඔයාට ඒකෙන් හරි ප්‍රතිඵලයක් ගන්න බැරි වෙනවා. ඔයා ඉස්සරලම බලන්න මෙතන තියෙන්නේ 15AK කියන ටයිප් එකේ ටෝච් එක. දැන් ඔයාලට මේක පොඩ්ඩක් ඇහැට හුරු කරගන්න හරි අවශ්‍ය නිසා තමා මම මේ ටෝච් එක ඔයාලට මේ විදිහට පෙන්වන්නේ. ඉතින් යාළුවනේ මෙන්න මේ 15AK කියන ටෝච් ටයිප් එකේ ඇම්පියර් 200කින් එහා ඇම්පියර් එකක් අපිට බලාපොරොත්තු වෙන්න බෑ. දැන් ඔයාලට පේනවා මේ ටෝච් හතරෙම වයර් හතර බැලුවොත් වයර් හතර එක හා සමානව තිබ්බට මේකේ ඇම්පියර් එක සම්පූර්ණයෙන්ම වෙනස්. ඉතින් අපි ටෝච් ගැන වෙනම කතා කරන්න කලින් මේ ටෝච් හතර දිහා පොඩ්ඩක් බලමු. ඉතින් මෙන්න මේ 15AK කියන ටයිප් ටෝච් එක සාමාන්‍යයෙන් ඇම්පියර් 200 වගේ ගෑස් වෙල්ඩින් මැෂින් වලට ගෑස් මිග් වෙල්ඩින් මැෂින් එකට එන්නේ. ඊළඟට ඇම්පියර් 250 වගේ මැෂින් වලට ඕගොල්ලෝ අනිවාර්යෙන් භාවිතා කරන්න ඕන 24KD කියන ඇම්පියර් 250ක් අල්ලන්න පුළුවන් මෙන්න මේ ටෝච් එක. මේ වගේ ස්ටිකර් ගැලවිලා තියෙන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ ලේබලයක් හැම එකේම ටෝච් ටයිප් එකේ ලේබලේ අලවලා තියෙනවා. වෙළඳපොළට ගිහිල්ලා ඔයාලා බය නැතුව ඉල්ලන්න ඔයාලගේ වෙල්ඩින් මැෂින් එක ඇම්පියර් 200ක් නම් ඔයාලා 15AK කියන ටයිප් ටෝච් එකක් ඉල්ලගන්න. ඔයාලගේ තියෙන ඇම්පියර් 250 මැෂින් එකක් නම් 24KD කියන ටයිප් එකේ ටෝච් එකක් ඉල්ලගන්න. ඊළඟට ඔයාලා ගාව තියෙන්නේ ඇම්පියර් 350 ටෝච් එකක් නම්
ඔයාලා ගාව තියෙන්නේ ඇම්පියර් 350 ටෝච් එකක් නම් ඔයාලා අනිවාර්යෙන් මතක තියාගන්න ඔයාලා ගන්න ඕනේ 36 kd කියන ටයිප් එකේ ටෝච් එකක්. ඔයාලට පේනවා අනිත් ටෝච් වලට වැඩිය ඒකේ නෙක් එකත් ගොඩක් ලොකුයි ටෝච් එකේ බොඩි එකත් ගොඩක් ලොකුයි. දැන් මේක ගත්තොත් ඔයාලට පේනවා මේකේ නම් 36 kd කියන ලේබල් එක පැහැදිලිව තියෙනවා. දැන් අනිත් ඒවා ගෙනම් ගැලවිලා. හැබැයි ඔයාලා මතක තියාගන්න 500 ඇම්පියර් වගේ ඔයා මිග් වෙල්ඩින් මැෂින් එකක් භාවිතා කරනවා නම් අනිවාර්යෙන්ම ඔයා 40 kd කියන ටයිප් එකේ ටෝච් එකක් භාවිතා කරන්නම ඕන. ඒකට හේතුව ඔයාලා ඇම්පියර් 500 මැෂින් එකක් තියාගෙන මේ 36 kd කියන ටයිප් එකේ ටෝච් එකක් භාවිතා කරලා ඔයාලට 500 ඇම්පියර් පර්ෆෝමන්ස් ගන්න කොහොමවත් බෑ. ඒකට හේතුව තමා ඔයාලට පේනවා මේ ටෝච් දෙක බැලුවත් මේ 350 ඇම්පියර් එකේ 36 kd කියන ටයිප් ටෝච් එකට වඩා ඇම්පියර් 500 40 kd කියන ටෝච් එකේ නෙක් එක ගොඩාක් ලොකුයි. ඒක ඔයාලට පැහැදිලිව පේනවා අනිත් ටෝච් දෙකත් එක්ක බලනකොට ඒක ගොඩක් ලොකු ටෝච් එකක්. ඉතින් යාළුවනේ මේ ටෝච් හතර ඔයාලට මම මේක පැහැදිලි කරන්න ගත්තේ දැන් ඔයා මෙන්න මේ මැද හරිය ටෝච් එකක් ගැන කතා කරමු. ඔයා ඇම්පියර් 350ක මැෂින් එකක් භාවිතා කරනවා එක්ක මාස්ටර් මික් 350 හරි සිග්වෙල්ලාගේ හරි මැෂින් එකක් භාවිතා කරනවා. හැබැයි ඔයාට මැෂින් එක ඔයා රීකන්ඩිෂන් හරි ඔයා මිලදී ගන්නකොට ඔයාට දෙන්නේ මෙන්න මේ 15 එකේ කියන ටෝච් එකක් සම්බන්ධ කරලා. ඉතින් ඒකට හේතුව තමයි මේ ටෝච් හතරෙම කටවල් හතර එකයි. මැෂින් එකට සම්බන්ධ වෙන කටවල් හතර එකයි. ඔයාලට පැහැදිලිව පේනවා ඇති. කටවල් හතර එකයි මේ ටෝච් හතරම මේ ඕනේ මැෂින් එකකට හයි කරන්න පුළුවන්. ඉතින් ඔයා ඇම්පියර් 350 මැෂින් එකක් මිලදී ගන්නකොට ඔයාට දෙන්නේ මෙන්න මේ 15 එකේ කියන ටෝච් එකක් හයි කරලා. මොකද මේක ලාභයි හරි මිලයි. වෙළඳපොලේ රුපියල් 10000ක විතර මිලකට ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලා 350 මැෂින් එකක් මං ගාව තියෙන්නේ මං කොච්චර පෑසුවත් මට හොඳ ඇම්පියර් එකක් ගන්න බෑ කියලා කොච්චර පොර කෑවත් වැඩක් නැහැ. මෙන්න මේ 15 AK ටෝච් එකෙන් ගන්න පුළුවන් 200 ඇම්පියර් වෙනකල් විතරයි. ඒකට හේතුව ඔයාලා දන්නවා දැන් මේ අපි ආක් වෙල්ඩින් එකක් ගැන කතා කළත් මේ ඇතුලෙන් යන වෙල්ඩින් කේබල් එක මේකට ඩිසයින් කරලා මේක ඇතුළට දාලා තියෙන්නේ ඇම්පියර් 200ක් අල්ලන තඹ කේබල් එකක්. ඉතින් මේ ඇවිල්ලා 24 kd එකට 250ක් අල්ලන කේබල් එකක්. මේ ඇවිල්ලා 36 kd එකට 350ක් අල්ලන කේබල් එකක්. 40 kd කියන ටෝච් ටයිප් එකට 500 ඇම්පියර් අල්ලන හොඳ කේබල් එකක් දාලා තියෙන්නේ. ඉතින් හොඳට මතක තියාගන්න ඔයාලා රීකන්ඩිෂන් මැෂින් එකක් ගන්නවා නම් තමා ඔයාලට මේ ගැටලුව බහුලව එන්නේ. මොකද මම ඔයාලට මිග් වෙල්ඩින් මැෂින් ගැන වෙල්ඩින් ලෝකේ මැෂින් සම්බන්ධව කියලා දෙන්නේ මගේ අත්දැකීම් එක්කම තමයි. ඉතින් ඔයාලා රීකන්ඩිෂන් මැෂින් එකක් ගන්නකොට ඔයාලට අනිවාර්යයෙන්ම 500 ගන්න සමහර මම දැකලා තියෙන දෙයක් 500 මැෂින් එකට 24 kd ටයිප් ටෝච් එක තමයි දීලා තියෙන්නේ. ඉතින් පාස් වෙනවා. ඉතින් ලොකු වෙලාවක් කන්ටිනියු රන් එකක් ගහගෙන යනකොට මෙන්න මේ නෙක් එක තනි කර රත් වෙනවා. රත් වෙලා මේ කරමුලුත් එක්ක හෙලවෙන්න ගන්නවා. ටෝච් එක ඩැමේජ් වෙනවා. ඔයාලා වෙළඳ පොලෙන් බ්‍රෑන්ඩ් නිව් මැෂින් එකක් ගන්නවා නම් ඔයාලට ඒ මැෂින් එකට අදාළවම ඒකට හරියන ටෝච් එක මැෂින් එකත් එක්ක දෙනවා. ඉතින් ඔයාලට නැවත වතාවක් මම හොඳට හුරු කරගන්න පෙන්නන්නම්. දැන් ඔයාලට පේනවා මේ 15 එකේ කියන ටෝච් ටයිප් එක මේකෙන් නෙක් එකත් හරි පොඩි ටෝච් එකක්. ඉතින් ඒ වුණාට මේක 500 මැෂින් එකටත් හයි කරන්න පුළුවන්. මොකද කටවල් එක හින්දා. ඉතින් ඔයාලා මෙන්න මේ ටෝච් මම මේ ටෝච් හතර ගැන ඔයාලට වෙනම කියලා දුන්නු මේ කරුණ ගැන ඔයාලා හොඳට අවධානය යොමු කරන්න. මොකද රීකන්ඩිෂන් මැෂින් ගන්න කට්ටියට තමයි මම නැවත කියන්නේ ඕගොල්ලොන්ට මේක හොඳට අවබෝධ වෙන්න ඕන නිසා රීකන්ඩිෂන් මැෂින් ගන්න කට්ටියට තමයි මේ ගැටලුව පැහැදිලිව එන්නේ. දැන් ඔයාලට කියන්න දැන් මෙහෙමයි දැන් තවත් ටෝච් ටයිප් එකක් තියෙනවා. මම ඔයාලට ඒකත් පෙන්නන්නම් රීකන්ඩිෂන් එකක් තියෙනවා. මේ තියෙන්නේ ටෝච් ටයිප් එක. දැන් මේකේ කට වෙනස් අරකට වැඩිය. මේකට සාමාන්‍යයෙන් කියනවා පැනසොනික් ටයිප් කියලා. ඒ කියන්නේ පැනාවටෝ මැෂින් වලට ඒ කියන්නේ ඔරිජිනල් ඩපන් ටෝච් එකක්. ඉතින් මේකත් ඇම්පියර් 200කට ආපු ටෝච් එකක්. ඇම්පියර් 200 පොඩි මැෂින් එකකට ආපු. ඉතින් බලන්න මේක මේ ටෝච් එකේ නෙක් දෙක දිහා මේකේ නෙක් දෙක එකයි.
ඉතින් නමුත් මේක ටෝච් ටයිප් එක වෙනස්. මේකට සාමාන්‍යයෙන් වෙල්ඩින් විවාහාරයේ අපි භාවිතා කරන්නේ Panasonic type torch කියලා. ඉතින් මේක ඔයාලට හැවුරු කරගන්න පොඩ්ඩක් පෙන්නන්න. මෙතන ඔයාලට පේන ඔරිජිනල් Panasonic machine එකට ආපු එක. ඉතින් දැන් මේ ටෝච් ගත්තත් ඔයාලට මේ නෙක් එක දිහා බලලා අයිඩියා එකක් ගන්න පුළුවන්. අනිත් එක තමයි මෙතන ටෝච් එකේ ටෝච් ටයිප් එක සඳහන් කරලා නොතිබුණත් මෙතන ටෝච් එකෙන් අල්ලන්න පුළුවන් ඇම්පියර් එක අනිවාර්යෙන්ම සඳහන් කරලා තියෙනවා. දැන් ඔයාලට අවබෝධයක් තියෙනවා 36 kD කියන ටෝච් ටයිප් එක තියෙනවා නම් ඒකෙන් ඔයාලට ගන්න පුළුවන් ඇම්පියර් 350ක් කියන එක. ඉතින් යාළුවනේ ඔයාලා වෙල්ඩින් මැෂින් එකක් ඔයාලා මිග් වෙල්ඩින් මැෂින් එකක් ගන්නකොට ඔන්න ඔය කරුණ දිහා ඔයා හොඳ අවධානයක් යොමු කරන්න කියන ඊළඟ කාරණාව තමා ඔයා හිතන්න දැන් සාමාන්‍යයෙන් මෙන්න මේ 15AK කියන ටෝච් එක මෙන්න මේ 15AK කියන ටෝච් එකේ දැන් ඔයාට මං ඊයේ වීඩියෝ එකේ පෙන්නුවා ටෝච් එක කොටස් ඒ ඇතුලේ වාට මං පෙන්නුවා ලයිනර් එකක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මෙන්න මේ මිග් මැෂින් එක භාවිතා කරන්නේ 0.8 වගේ කූරක් පත්තු කරන්න. ඉතින් ටෝච් එක ඩිසයින් කරලා තියෙන්නේ ඒ වගේ වැඩ කරගන්න තමා. ඉතින් ගොඩක් වෙලාවට මතක තියාගන්න ඇතුලේ තියෙන ලයිනර් එකත් හදලා තියෙන්නේ 0.8 එක හෝ 1 එකට ගැලපෙන විදිහට. එතකොට ඔයාලට මෙන්න මේ ඇම්පියර් 350 මැෂින් එකක් 36 kD ටෝච් එකක් වගේ දාන්න ඕනේ මැෂින් එකක් මිලදී අරගෙන ඔයාලා මේකට මේ 15AK කියන ටයිප් ටෝච් එකක් දාලා ඔයාලා වෙල්ඩින් කරන්න ගියොත් ඔයාලා අවස්ථා දෙක තුනකදීම හිර වෙනවා. එකක් තමයි ඔයාලට ගන්න පුළුවන් සුපිරි පියෝ ඇම්පියර් එක ගන්න බෑ. දෙවැනි කාරණාව තමයි ඇතුලේ තියෙන ලයිනර් එකිනුත් වෙල්ඩින් වයර් එක හිර වෙන්න බලනවා. ඉතින් ඔය කාරණාව ඔක්කොටම පොදුයි. මේ 350යි 500යි අතර ඇතුලේ තියෙන ලයිනර් වල ලොකු වෙනසක් නෑ. ඒකත් ඔයාලා හොඳට ඔළුවේ තියාගන්න. ඒක සාමාන්‍යයෙන් 350යි 500යි කියන්නේ කොහොමත් ඔරිජිනල්ම 1.2 1.6 වලට ඩිසයින් කරලා එවන මැෂින් වලට හම්බ වෙන ටෝච් දෙක. දැන් මෙන්න මේ ටෝච් දෙකේ දැන් මෙතන 250 ඇම්පියර් කියන ටෝච් එකත් ඇත්තටම ඩිසයින් කරලා තියෙන්නේ 1 මිලිමීටර් කියන ඩයමීටර්ස් එක සහිත වෙල්ඩින් වයර් එකෙන් පාස්සන්. ඉතින් ඇම්පියර් 250 24 kD කියන එකෙන් 1.2 දාලා ගහනවා ලොකු ගැටලුවක් නෑ. නමුත් ඔයාලා මම කියන්නේ ඔයාලා රීකන්ඩිෂන් මැෂින් එකක් ගන්නවා නම් ඔයාලගේ ටෝච් එකට පූර්ණ අවධානයක් යොමු කරන්න. ටෝච් එක නිසාම ඔයාලට ඔයාලගේ මිග් වෙල්ඩින් මැෂින් එකේ සුපිරි පර්ෆෝමන්ස් ගන්න බැරි වෙනවා. ඒක ස්ථීර වශයෙන්ම ස්ථිරයි. හොඳයි එහෙනම් යාළුවනේ ඕගොල්ලොන්ට මට වෙල්ඩින් මැෂින් වල මිග් වෙල්ඩින් මැෂින් වල ටෝච් සම්බන්ධ ඔන්න ඔය සරල කාරණාව තමයි පැහැදිලි කරලා දෙන්න උවමනාව තිබුණේ. මම හිතනවා ඕගොල්ලොන්ට රීකන්ඩිෂන් මැෂින් එකක් මිලදී ගන්නකොට ඔයාලට ඔන්න ඔය කරුණ බොහෝම වැදගත් වෙයි කියන කාරණාව. ඉතින් යාළුවනේ තවත් මොනවා හරි ඔයගොල්ලොන්ට ගැටලු තියෙනවා නම් ඔයගොල්ලෝ මට කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න, WhatsApp මැසේජ් එකක් දාන්න. මම අනිවාර්යෙන් ඕගොල්ලොන්ට රිප්ලයි කරනවා. ඕනේ වෙල්ඩින් මැෂින් ගැටලුවකට ඕගොල්ලොන්ට පිළිතුරු දෙනවා. එහෙනම් යාළුවනේ ඊළඟ වීඩියෝ එකකිනුත් අපි හම්බ වෙනකල් එහෙනම් ඔයාලා සියලුම දෙනාට ජයෙන් ජයම වේවා. එහෙනම් අවසාන වශයෙන් නැවතත් ඔයාලගෙන් චූටි ඉල්ලීමක් කරනවා. ඔයාලා වෙල්ඩොක් ඉලෙක්ට්‍රොනික් අපේ YouTube නාලිකාව තවමත් subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න. බෙල් අයිකන් එක ඕල්ම කරලා තියාගන්න. වෙල්ඩින් ලෝකේ වෙල්ඩින් මැෂින් සම්බන්ධව දැනුම පිරුණ වීඩියෝ අපි අප්ලෝඩ් කරපු ගමන් ඔයගොල්ලොන්ට බලන්න පුළුවන්.